Hi guys, learning tech එකෙන් මම තුෂාන් සජේ. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් මම දැන් වීඩියෝස් දෙකක් තුනක් විතර කරා iOS 16 එක ගැන කරා. ඒ වගේම තමයි iPhone 14 එක ගැන මම වීඩියෝ දෙකක් කරා. ඉතින් ඔයගොල්ලෝ thumbnail එක දකින්න ඇති. ඉතින් ඔයගොල්ලෝ දන්නවද මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා? ඉතින් මේක ඇතුලේ තියෙන්නේ ඒ ඔයගොල්ලෝ හිතන දේ තමයි. ඉතින් අද සැප්තැම්බර් 16. ඉතින් අද දවසේ මට විශේෂ දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි අද මගේ බර්ත්ඩේ එක. Happy birthday to me. ඒ වගේම තමයි අද තමයි ජපානයේ ඉස්සල්ලාම iPhone 14 series එක රිලීස් වෙන දවස. ඉතින් අද සැප්තැම්බර් 16. ඕගොල්ලෝ දකින්නෙත් මේ වීඩියෝ එක සැප්තැම්බර් 16. ඉතින් මෙන්න තියෙනවා බඩු. අදම මට මේ ෆෝන් එක හම්බුණා. ඉතින් මොකද මම ගානට වෙලාවට ප්‍රී ඕඩර් එක දැම්ම නිසා. ඉතින් අද මම කල්පනා කරනවා පුළුවන් තරම් මේ වීඩියෝ එක කෙටියෙන් හදලා ටග් ගාලා එඩිට් කරලා මේක ඔයගලන්ට පේන්න දාන්න. ඉතින් මේ ෆෝන් එකෙන් අපි කරන කම්පැරිසන් එක කියන්නේ iPhone 13 Pro Max එක වෙන්න පුළුවන්, වෙන ෆෝන් එක වෙන්න පුළුවන්. ඉතින් ඒ කරන කම්පැරිසන් ඔයගලන්ට දකින්න ඕන නම් අමතක කරන්න එපා, කමෙන්ට් කරන්න යටින්. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, subscribe කරන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. මේ වගේ තවත් කන්ටෙන්ට් ඕගොල්ලන්ට බලන්න ඕන. ඉතින් මම හිතනවා සිංහලෙන් කරන පළවෙනිම අන්බොක්සින් එක තමයි මේක. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අන්බොක්සින් එකට. මේක පල්ලෙහාට දාමු. Guys, moment of truth. වැඩි කතා නැතුව අපි යන් අතට. මේක අපි පල්ලෙහාට දාමු. ඉතින් ඕගොල්ලෝ දැකලා තියෙන විදිහටම මේකත් ඕගොල්ලෝ දන්නවනේ chargers එන්නේ නැහැ දැන් ෆෝන් වල. ඉතින් මේකත් පළවෙනි එක වගේම තමයි පොඩි පෙට්ටියක් තියෙන්නේ. අද ඇත්තටම මේක උදේ තමයි මට ඩිලිවර් වුණේ. මට දවසම මේක කරගන්න බැරි වුණා. ටඩා! මේක දුවිල්ලක් තියෙනවා වගේ මේක ඇතුලේ. කවුරුරේ පාච්චියක් තියලා. ඉතින් මම ගත්තේ purple color එක අලුතෙන් ආපු. ඔයගලන්ට පේනවා. මම දන්නේ මේක හරියට මේ color එක පේනවද කියලා. ටිකක් අමුතු purple color එකක් තියෙන්නේ. මෙන්න මෙහෙම කරා නම් මං හිතන්නේ පේනවා. ඉතින් මං හිතනවා ගොඩක් සමානයි ෆෝන් දෙක. පේනවනේ. හැබැයි මේක පැහැදිලිවම බලද්දි පේනවා මේකේ කැමරා බම්ප් එක ගොඩක් ලොකුයි 13 Pro Max එකට වඩා. ඔයගලන්ට පේනවද දන්නේ මේ කැමරා ලෙන්ස් එක ගොඩක් එළියට ඇවිල්ලා තියෙනවා මේ 13 Pro Max එකට වඩා. ඒ කියන්නේ මම හිතන්නේ මේකේ කේසින් එකක් අපිට මේකට පාවිච්චි කරන්න බෑ. හරි. වැඩි කතා නැතුව අපි ගලවමු මේකේ ස්ටිකර් එක. නැවුම් භවයේ ශබ්දය. දැන් ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මේකේ ලොකුම ඩීල් එක මොකක්ද කියලා. මෙතන එන නොච් එක. හැබැයි මෙහෙම බලද්දි නම් guys ඒක ඇත්තටම අපිට පේනවා වෙනම කටවුට් දෙකක් තියෙනවා. ඒ වුණාට මම හිතන්නේ ඒකේ මැද ඩිස්ප්ලේ එක තියෙනවා. ඒක මම හිතන්නේ software එකෙන් මොකක් හරි කරලා වහලා තියෙන්නේ. මම දන්නේ ඔයගොල්ලන්ට පේනවද කියලා මේක. ඉතින් ඊට පස්සේ අපිට box එක ඇතුලේ බැලුවාම වෙනද විදියටම කේබල් එක තියෙනවා. ඒ වගේම තමයි පොඩි instructions අර ඔයගොල්ලෝ දන්න මේක තියෙනවා. SIM tool එක තියෙනවා. ඒ වගේම තමයි එක ස්ටික් එකක් තියෙනවා. දාලා අපි මේක boot කරමු පළවෙනි වතාවට.
මේක තමයි ෆෝන් එකේ ඔයගලන්ට පේනවනේ මෙතන කටවුට් එකක් තියෙනවා මෙතන මේ වගේ උඩ මේ එකක් තියෙන මෙතන කටවුට් එකක් තියෙනවා ඉතින් පැහැදිලිවම මට පේන දෙයක් තමයි මේකේ මේක මෙතන මේ ෆ්‍රේම් එක මෙතනින් එන්න තියෙන මේ ෆ්‍රේම් එක මේකේ ගොඩක් ස්ලිම් වෙලා තියෙනවා අනිත් එක තමයි මේකේ මේ අලුත් ෆෝන් එකේ මං හිතන්නේ මේක පොඩ්ඩක් තව කර්ව් එක වැඩි ඒ කියන්නේ මේ කර්ව් එක වැඩි කියලා මම හිතනවා මේ 13 Pro Max එකත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී ඉතින් මම ඔයගලන්ට කිව්ව විදිහටම ඉස්සල්ලා වගේ කැම් එකේ මෙතන කැමරා බම්ප් එකේ පැහැදිලි වෙනසක් තියෙනවා ඒක ලොකුයි ඒ වගේම තමයි මට අතන වීඩියෝ වලත් කියන්න අමතක වුණා කියලා මම හිතනවා දැන් මේකේ නම් SIM tray එකක් තියෙනවා මම හිතන්නේ USA එන ෆෝන්ස් වල මේකේ SIM tray එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ eSIM තමයි ඒගොල්ලන්ට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේක තමයි guys ඕගොල්ලන්ගේ පොඩි මං ඕගලන්ට කරන්න හිටිය අන්බොක්සින් වීඩියෝ එක. ඉතින් ඕගොල්ලෝ මට කියන්න මොකක්ද මේ ෆෝන් එකෙන් ඕගොල්ලන්ට දකින්න ඕනේ කැමරා වලින් මොකක් හරිද නැත්නම් මේකේ performance wise මොකක් හරිද මේකේ ඇවිල්ලා තියෙන අලුත් features වල මොනවා හරි දෙයක්ද මේ දෙක මේ 13 Pro Max එකත් එක්ක මේ දෙක compare කරන්න ඕනේද කැමරා review එකක් ඕනේද ඉතින් මොකක්ද ඕනේ කියලා අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා මේ යට comment කරන්න ඒ වගේම තමයි make sure to hit that subscribe button මේ හැම දෙයක්ම බලන්න අනාගතයේදී මම බලාපොරොත්තු වෙන හැම වීඩියෝ එකක්ම බලන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් සයනාරා.